I tried so hard and got so far, but in the end, it doesn't even. සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රුෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම play කරේ වීඩියෝ එකක්. අන්න ඒ play කරපු වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාලා තියෙන රතු පාට subscribe button එක touch කරලා එයා පිටේ තියෙන bell icon එක all දාගත්තොත් මේ වගේ videos ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මගේ description එකේ යට දාලා තියෙන template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට පුළුවන් මෙතනට වීඩියෝ දෙකක් හරි ෆොටෝ දෙකක් හරි සිලෙක්ට් කරගන්න. ඉතින් වීඩියෝ දෙකක් සිලෙක්ට් කරගත්තොත් තමයි මේ වීඩියෝ එක ගොඩක් ලස්සන වෙන්නේ. එහෙනම් මම මෙතනට වීඩියෝ දෙකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට වීඩියෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන preview කියන ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ gallery එකට save කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන spot කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතන යටින් බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක save වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ gallery එකට save වෙන්නේ. හරි ඊට පස්සේ මේ වීඩියෝ එක ඔයාගේ gallery එකට save වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාගේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක upload වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ original music එක තියෙද්දිම අපිට පුළුවන් මේ වීඩියෝ එක අපේ TikTok application එකට upload කරගන්න. ඉතින් මේ වීඩියෝ එක හදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මේ වීඩියෝස් තවත් බලන්න මගේ channel එක subscribe කරන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.